මම පළවෙනි පාරම කරද්දි මට පුළුවන් වෙච්ච දෙයක් නෙමෙයි මේක. සාමාන්‍යයෙන් මං දෙයක් පළවෙනි පාර කරපුවාම එක පාර හරියට කරන මනුස්සයෙක්. හරිද? දැන් මම ක්ලාස් යන කාලේ ලෙවල් වලට අපේ සර් කෙනෙක් ඕක රීපෝස්ට් කරලා තිබ්බා මං ඔය කතාව කියලා දාලා. මේ මං ඒ සර්ගෙන් සමහරලාට පන්ති ගාස්තු ගෙව්ව මුදලට වඩා මුදලක් අරන් තියෙනවා ක්ලාස් එකේ ගණන් හදලා. මේක හැදුවොත් 1000ක් දෙනවා කියනවා මං 1000 දෙකක් විතර අරන් තියෙනවා මාසෙට ආපහු. හරිද? මං ඒ කාලේ එහෙමයි. ඒ ලෙවල් වලට ඕක හොඳ ෆීචර් එකක් නෙමෙයි. මනුස්සයෙක්ට පිහිටන වහා වැටෙන නුවණ කියන එක හෙනයක්. ඇයි ඒ? එතකොට ඔයාට වහා වැටුණාම ඔයා හිතනවා රයිට් මට නියමට තේරුණා. දැන් මට මේ හැමෝටම වඩා මේක පුළුවන්. මං තරම් වැඩ්ඩෙක් නෑ කියලා ඔයා හිතාගෙන ඉන්නේ. අර ඒක තේරිච්ච නැති එක. සමහරවෙලාවට ඒක තව ටිකක් ප්‍රැක්ටිස් කරලා ඌ ඒක විභාගය දක්වා ප්‍රැක්ටිස් කරලා කරලා පර්ෆෙක්ට් මට්ටමට ගේනවා. ඔයා අර ක්ෂණික තේරුණානේ. එහෙනම් ගණන් නොගෙන ඉඳලා ඉවරලා ඔයාට අමතක වෙලා යනවා. එක්සෑම් එකට ඔයාට එනවා C එකක්. අනිත් එකට A එකක් එනවා..